He says for Brutus' sake, he finds himself beholding to us all. Countrymen, lend me your ears. I come to bury Caesar, not to praise him. The evil that men do lives after them. The good is often interred with their bones. So let it be with Caesar. The Bard of Avon. එහෙමත් නැත්නම් The Swan of Avon ලෙස හැඳින්වෙන ඉංග්‍රීසි සාහිත්‍යයේ මහා කවියා 16-17 සියවස්වල එලිසබෙතියන් යුගය තුල ඉංග්‍රීසි සාහිත්‍ය සහ ඉංග්‍රීසි නාට්‍ය කලාව තුල එදා මෙදා තුර නොමැකෙන නාමයක් සනිටුහන් කළ මහා සාහිත්‍යධරයා. The Comedy of Errors, Love's Labour's Lost, The Taming of the Shrew, Julius Caesar, A Midsummer Night's Dream වැනි අග්‍රගණ්‍ය සාහිත්‍ය නිර්මාණවල නිර්මාපකයා. ලෝකයේම දත් විලියම් ෂේක්ස්පියර් පිළිබඳව ඔබ නොදත් කරුණු 10ක් අද වීඩියෝ තුලින්. ෂේක්ස්පියර්ගේ උපන්දිනය තවමත් අවිනිශ්චිතයි. විලියම් ෂේක්ස්පියර් කියන්නේ ජෝන් ෂේක්ස්පියර්ට සහ මේරි ආඩන්ට උපදින තුන්වැනි දරුවා. ෂේක්ස්පියර් උපත ලබන්නේ 1564 අවුරුද්දේ වුණත් ඔහුගේ උපන්දිනය තවමත් අවිනිශ්චිතයි. මොකද කියනවා නම් මේ කාලෙ වෙද්දි එංගලන්තයේ භාවිත වෙලා තියෙන්නේ පැරණි ජූලියන් දිනදර්ශනය. ඒ වගේම ඔහුගේ උපන්දිනය පිළිබඳව කිසිම සටහනක් ඉතිහාසය තුළ ඇත්තෙත් නැහැ. කොහොම වුණත් ෂේක්ස්පියර් බෞතිස්ම කළ දිනය 1564 අප්‍රේල් 26 වෙනිදා ලෙසත් ඔහු මියගිය දිනය 1616 අප්‍රේල් 23 වෙනිදා ලෙසත් නිශ්චිතවම සඳහන් වෙලා තියෙනවා. මේ අනුව සලකලා 1564 අප්‍රේල් 23 විලියම් ෂේක්ස්පියර් උපන්දිනය ලෙස ලෝකය පුරා පිළිගනු ලබනවා. ස්ට්‍රැට්ෆර්ඩ් අපෝන් ඇවෝන්. සරලවම කියනවා නම් ස්ට්‍රැට්ෆර්ඩ් අපෝන් ඇවෝන් කියන්නේ විලියම් ෂේක්ස්පියර්ගේ උපන් ගම. වර්තමානයේ නම් ලන්ඩන් නුවර ඉඳන් පැය 2කමාරක පමණ දුරකින් බටහිර මිඩ්ලන්ඩ්සි එහෙමත් නැත්නම් වෝවික්ෂයර්හි පිහිටලා තියෙන අර්ධනාගරික ප්‍රදේශයක් තමයි ස්ට්‍රැට්ෆර්ඩ් අපෝන් ඇවෝන් කියන්නේ. අද වෙනතුරුත් ෂේක්ස්පියර්ගේ නිවස මෙම ගම්මානය තුල පිහිටලා තියෙනවා. ඒ නිසාම ලෝකයේ පුරාම විශාල සංචාරක ආකර්ෂණයක් අදටත් මේ ප්‍රදේශයට පවතිනවා. ඇවෝන් නදිය අසබඩ රොයල් ෂේක්ස්පියර් තියටර් එකේ අදටත් විලියම් ෂේක්ස්පියර් නිර්මාණය කරපු නාට්‍ය රඟ දැක්වෙනවා. විලියම් ෂේක්ස්පියර්ගේ නම ලියවෙන ආකාරය අදටත් නිශ්චිතව දන්නේ නැහැ. විලියම් ෂේක්ස්පියර් කියන නම විශේෂයෙන්ම ෂේක්ස්පියර් කියන කොටස හරියටම අකුරු ගලපලා ලියන්න නම් කවුරුවත්ම දන්නේ නැහැ. යටත් පිරිසෙන් ඔහුවත් තමන්ගේ නම හරියට ලියුවේ නැහැ කියලායි කියවෙන්නේ. කොහොම වුණත් අද සම්මතය අනුව විලියම් ෂේක්ස්පියර් කියන නම ලියවෙන සම්මත ආකාරයක් ලෝකය පිළි අරගෙන තියෙනවා. ෂේක්ස්පියර්ගේ බිරිඳ ඔහුට වඩා වසර කිහිපයක් වැඩිමහල්. විලියම් ෂේක්ස්පියර් 1582 දී ඒ කියන්නේ ඔහුගේ වයස අවුරුදු 18 දී ඇන් හාත්වේ නම් තරුණියක හා විවාහ වූ බව සඳහන්. ඇය ෂේක්ස්පියර්ට වඩා වසර 8කින් පමණ වැඩිමහලු බවයි කියවෙන්නේ. කොහොම නමුත් ඔවුන් සුසානා හෝල් නම් දියණියකටත් හැමිනට් සහ ජුඩිත් ෂේක්ස්පියර් නම් වූ නිවුන් දරුවන් දෙදෙනෙකුටත් මව්පියන් වූ බව සඳහන්. And under Caesar's seal, to every Roman citizen he gives, to every several man, 75 drachmas. Moreover, he hath left you all his walks, his private arbors and new planted orchards on this side Tiber. He hath left them you and to your heirs forever, common pleasures to walk abroad and recreate yourselves. Here was a Caesar, when comes such another?
ශ්‍රේෂ්ඨතම ඉංග්‍රීසි ලේඛකයාගේ මව්පියන් මල පොතේ අකුරක්වත් නොදත් අය. ඇත්තටම ඔබ මේ කරුණ විශ්වාස කරන එකකුත් නෑ. ඒ වුණත් ඒක මුළු ලෝකේ පුරාම පිළිගත් සත්‍යයක්. ඔහුගේ මව්පියන් විධිමත් අධ්‍යාපනයක් නොලැබූ අය. කොහොම වුණත් ෂේක්ස්පියර් නම් ස්ට්‍රැට්ෆර්ඩ්හි කිංස් නිව් ස්කූල් නම් පාසලෙන් මූලික අධ්‍යාපනය හදාරලා තියෙන බව සඳහන් වෙනවා. සමාජයෙන් උගත් අකුරු නූගත් මාපිය යුවලකගේ දරුවෙකු ලෙස විලියම් ෂේක්ස්පියර් ආසන්න වශයෙන් නාට්‍ය 38ක්, ලුහුණු පද්‍ය 154ක් සහ දීර්ඝ කාව්‍ය 2ක් ලෝක සාහිත්‍යයට දායාද කරලා තියෙනවා. ඉංග්‍රීසි ශබ්දකෝෂය අලුත් කළ ෂේක්ස්පියර්. පළමුවන එලිසබෙත් රජුන, පළමුවන ජේම්ස් රජු වැනි රාජකීයයන්ගෙන් සමන්විත ප්‍රේක්ෂකාකාරයක තමයි විලියම් ෂේක්ස්පියර්ගේ සාහිත්‍ය ලෝකය ගොඩනැගිලා තිබුණේ. ඔහුගේ අති විශිෂ්ට සාහිත්‍ය කෘති තුල වචන 3000ක් පමණ ඉංග්‍රීසි භාෂාවට අලුතෙන් එකතු වූ බව පැවසෙනවා. ඔහු අදටත් ඉංග්‍රීසි සාහිත්‍යයේ අග්‍රගණ්‍ය අති විශිෂ්ටතම ලේඛකයා ලෙස හැඳින්වෙන්නේ මෙන්න මේ නිසාමයි. ලෝකය රඟමඩලක්. මේ සුප්‍රසිද්ධ පාඨය විලියම් ෂේක්ස්පියර් නම් ඒ අග්‍රගණ්‍ය ලේඛකයා විසින් ලියන ලද්දක් බව ඔබ දැන සිටියද? ඔව්, ඇත්තටම මේ පාඨය දැක්වෙන්නේ As You Like It නම් නාට්‍යය. ෂේක්ස්පියර්ගේ මෙම ප්‍රහසන නාට්‍යයේන The Seven Ages of Man නම් සුප්‍රසිද්ධ නාට්‍ය ඛණ්ඩය ආරම්භෙන්නේ ඒ වචන කිහිපෙන් තමයි. Pageants in the scene wherein we play in. All the world's a stage, and all the men and women merely players. They have their exits and their entrances, and one man in his time plays many parts, his acts being 7 ages. At first, the infant, mewling and puking in the nurse's arms, and then the whining schoolboy, with his satchel and his shining morning face, creeping like snail, unwillingly to school. And then the lover, sighing like furnace, with a woeful ballad made to his mistress's eyebrow. And then the soldier, full of strange oaths and bearded like the pard, jealous in honor, sudden and quick in quarrel, seeking the bubble reputation, even in the cannon's mouth. And then the justice, in fair round belly with good capon lined, with eyes severe and beard of formal cut, full of wise saws and modern instances, and so he plays his part. The 6th age shifts into the lean and slippered pantaloon, with spectacles on nose and pouch on side, his youthful hose well saved, a world too wide for his shank, and his big manly voice turning again toward childish treble, pipes and whistles in his sound. Last scene of all that ends this strange, eventful history is second childishness and mere oblivion. Sans teeth, sans eyes, sans taste, sans everything. Merchant of Venice ලියන ෂේක්ස්පියර් කවදාවත් ඉතාලියට නම් ගිහින් නැහැ. Merchant of Venice විතරක් නෙවෙයි, රෝමියෝ ඇන්ඩ් ජුලියට් කියන්නේ ලෝක ප්‍රසිද්ධ ෂේක්ස්පියර් නාට්‍යයක්. රෝමියෝ ඇන්ඩ් ජුලියට් හි දැක්වෙන වෙරෝනා නගරයටවත්, Merchant of Venice හි සුන්දර වෙනීසියටවත් විලියම් ෂේක්ස්පියර් කවමදාවත් පය තියලා නැහැ කිව්වොත් ඔබ ඇත්තටම පුදුම වෙයි. මේ නාට්‍ය ද්විතය විතරක් නෙවෙයි, තවත් බොහෝමයක් ෂේක්ස්පියර් නාට්‍යවලට ඔහු විසින් ඉතාලිය පසුබිම් කරගෙන තිබුණත් බොහෝ උගතුන් පවසන ආකාරයට ඔහු කවමදාවත් ඇත්තටම නම් ඉතාලියට ගිහින් නැහැ. ෂේක්ස්පියර්ගේ අතුරුදහන් වීම. මේ කාල සීමාව ඉංග්‍රීසි සාහිත්‍ය ඉතිහාසය තුළ හැඳින්වෙන්නේ The Lost Years of Shakespeare කියලා. ඒ කියන්නේ 1585 ඉඳන් 1592 දක්වා කාල සීමාව තුළ
ඔහු ගැන කිසිම සඳහනක් හොයාගන්න ලැබිලා නැහැ. හරියටම කිව්වොත් ඔහුගේ නිවුන් දරුවන් වුණ හැම්නට් සහ ජුඩිත්ගේ බෞතිස්මයෙන් පස්සේ ඔහු ගැන නැවතත් සටහනක් හමුවන්නේ 1592 ලන්ඩන් තියටර් එකේ නාට්‍ය රඟ දැක්වීමක් තුල. I am not. Then, dear uncle, when never so much as in a thought unborn did I offend your highness. Thus do all traitors. ෂේක්ස්පියර්ගේ අන්තිම කැමැත්ත 1616 මාර්තු 25 වැනිදා ඉංග්‍රීසි සාහිත්‍යයේ මේ මහා ලේඛකයා තවත් දිගු විස්තරාත්මක ලේඛනයක් ලියනවා. ඔබ හිතන්නේ මේක තවත් අග්‍රගණ්‍ය සාහිත්‍ය කෘතියක් කියලාද? නැහැ. ඇත්තටම මේක ඔහුගේ අවසන් කැමැති පත්‍රය. මේ අවසන් කැමැත්තට අනුව ඔහු තමාගේ දේපල සිය වැඩිමහල් දියණිය වුණ සුසානා හෝල් වෙත පවරලා තියෙනවා. විශ්ලේෂකයන් පවසන ආකාරයට ඔහු මේ අවසන් කැමැත්ත ලියලා තියෙන්නේ වෙවුලන දෑතින් යුතුව. ඒ අනුව ඔවුන් නිගමනය කරන්නේ මේ අවස්ථාව වෙනකොටත් ඔහුගේ සෞඛ්‍ය තත්ත්වය අයහපත්ව පවතින්නට ඇති බව. කෙසේ හෝ 1616 අප්‍රේල් 23 වෙනිදා වයස අවුරුදු 52ක් වුණු ඉංග්‍රීසි සාහිත්‍යයේ මහා ලේඛකයා විලියම් ෂේක්ස්පියර් මෙලොවින් සදහටම සමුගන්නවා. ඒ වුණත් ලෝක සාහිත්‍ය තුල විලියම් ෂේක්ස්පියර් නම් ඔහු තැබූ සටහන සිව් සියවසක් පුරාවටත් අදටත් නොමකී පවතිනවා. Do you know me? Man, am I Dromio? Am I your man? Am I myself?